සද්ධාවන්ත බෞද්ධ පින්වතුනි, ඔබ නැවතත් එක්ව සිටිනේ සදහන් සරණ අන්තර්ජාල මාධ්‍ය ධර්ම දේශනා සහ භාවනා පාඨමාලාව සමග. මේ වෙන විට බොහෝ පිරිසක් මේ භාවනා සහ ධර්ම දේශනා පාඨමාලා නරඹලා අප වෙත ඔවුන්ට තිබෙන ප්‍රශ්න ඉදිරිපත් කළා තියෙනවා. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා ඉතාම ගැඹුරට ධර්මයේ ඉතාම ගැඹුරට ඉතා කෙටි කාලයක් තුළ ඒ පින්වතුන් සියලු දෙනාම අරගෙන යන්න. ඒ අනුව ගොඩක් දෙනෙක් නොදන්නා කරුණු මෙම ධර්මදේශනා මාලාව සහ භාවනා පාඨමාලාව තුළින් අපි ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම අද අපි බලාපොරොත්තු වෙන්නේ ඇයිද අපි බෞද්ධයන් විය යුත්තේ, ඒ වගේම බුදුදහම අන්‍ය ආගමික මතවාදවලින් වෙනස් සුවිශේෂී ආගමක් වන්නේ මොකද්ද කියන එක. ප්‍රධාන කොටම අපි මෙතනදී අවධාරණය කරන්නේ බුදුදහමේ පදනම. අපි දන්න දෙයක් තමයි බුදුදහමේ පදනමේ තියෙන ඉතාම වැදගත් ඉගැන්වීම් තුනක්, කර්මය, පුනර්භවය සහ නිර්වාණය. මෙන්න මේ පුනර්භවය කියන සාධකය අද වෙන විට විද්‍යාඥයන් විසින් ඔප්පු කළා හමාරයි. ඒ පුනර්භවය කියන සාධකය ඔප්පු කිරීමේදී කර්ම බලය කියන එකත් ඉතාම මැනවින් ඔප්පු කළා හමාරයි. ඒ නිසා විශේෂයෙන්ම ඊයන් ස්ටීවන්සන් කියන පරීක්ෂකයා කරන ලද පරීක්ෂණ තුළින් ඉතාම පැහැදිලිව පුනර්ජන්මය සහ කර්මය කියන දේවල් සනාතු වෙනවා. ඒ වගේම ඇමරිකාවේ හිටිය එඩ්ගා කේසී කියන ඒ දිවශිවරයා විසින් කරන ලද හෙළිදරව් කිරීම අනුව කර්මය, පුනර්භවය කියන දේවල් ඇත්තටම පවතිනවා කියන එක බටහිර සමාජය පිළිගන්න පටන් ගත්තා. මෙන්න මේ හේතුව නිසා බටහිර ආගම් ඇද වැටීමට ලක් වෙන පටන් ගත්තා. ඒ කියන්නේ බටහිර ආගම්වල කර්මය, පුනර්භවය යන සාධක දෙකට කිසිම ඉඩක් තිබෙන්නේ නැහැ. විශේෂයෙන්ම ක්‍රිස්තියානි ආගම, ඒ වගේම ඉස්ලාමය තුළ කර්මය, පුනර්භවය කියන සාධක දෙක පැහැදිලි නැහැ. අතන මේ කරුණ සම්බන්ධයෙන් අපි යන්න ඕන ආගම්වල ඉතිහාසය දිහාවට. මා පසුගිය පාඩමක විස්තර කළා බුද්ධාගම, එහෙම නැත්නම් බුද්ධ දර්ශනය හැදුනේ කොහොමද, ඊට පදනම් වුණේ කවර ආකාරයක දර්ශනයක්ද කියලා. ඒ අනුව මා පෙන්වා දුන්නා ප්‍රධාන කොටම ජෛන දර්ශනයත්, ඒ වගේම දෙවනුව හින්දු දර්ශනයත් මත පදනම. නමුත් ඊට වැඩිය වඩා වැදගත් සහ ඉතාම තාක්ෂණික අතින් දියුණු ආගමක් හැටියට බුද්ධාගම ඉදිරිපත් වෙච්ච ආකාරය මා පෙන්වා දුන්නා. බටහිර ආගමික දර්ශනයනුත් හරියටම ඔන්න ඔය කියන කාලවකවානුවේ, කියන්නේ දැනට වසර 3000කට කලින් ඉන්දියානු ආගම් ඉපදිච්ච කාලයම තමයි ආරම්භ වෙච්ච බව පේන්නේ. විශේෂයෙන්ම ඔය දැනට තියෙන මූලාශ්‍රානුව පේනවා සොලමන් රජතුමා. සොලමන් රජතුමා ජීවත් වෙලා හිටියේ ඊශ්‍රායලයේ. ඊශ්‍රායලයේ සොලමන් රජු වාසය කළ තියෙන දැනට අවුරුදු 2900කට වගේ කලින්. ඔන්න ඔය කාලයේ වකවානුවේම තමයි ඉන්දියාවෙත් හින්දු ආගමික මතවාද හිස ඔසවන්නේ. ඒ සොලමන් රජතුමා, ඔහුට අවශ්‍ය වුණා සමාජයේ මිනිස්සු යහපැවැත්ම ඇති කරගන්න. අන්න ඒ නිසා සොලමන් රජතුමා පඬිවරුන් එක්රැස් කළා ආගමික පොතක් සකස් කරන්න කියලා උන්ට නිර්දේශ කරන්නේ. ඒ පොත තමයි අපි දකින්නේ පැරණි තෙස්තමේන්තුව කියන්නේ. ඒ වගේම නව තෙස්තමේන්තු වශයෙන් සඳහන් වෙන්නේ යේසුස් වහන්සේ උපන්නට පස්සේ ඇතිවෙච්ච කරුණු ඇතුළත් කෘතියින්ද. මෙතන විශේෂත්වය වෙන්නේ ඒ ආගමික මතවාදයන් තුළ, ක්‍රිස්තියානි ආගමික මතවාදයන් තුළ පැහැදිලිව තියෙන්නේ සරතුෂ්ටවාදී දර්ශනය. කියන්නේ ඉරානයේ බිහිවෙච්ච සරතුෂ්ටවාදී දර්ශනය. එතනදී විශේෂයෙන්ම ආගමික නිර්මාණවාදී, ඒ කියන්නේ දෙවියෙකු විසින් නිර්මාණය කරන ලද බව, ඊට පස්සේ පුනරුත්පත්තියක් නැති බව සහ සයිලන්ට් පීරියඩ්, ඒ කියන්නේ මරණින් මතු උත්ථානය දක්වා නිශ්ශබ්ද කලාකාර පරාසයක් තියෙන බව, ඒ අනුව දෙවියන් වහන්සේ විසින් ලෝක අවසාන දිනයේදී මළවුන්ගෙන් නැගිට්ටවන බව, ඊට පසු අන්නේ නැගිට්ටවන ලද පුද්ගලයන්ගෙන් අපායට යන පිරිස සහ දෙව්ලොවට යන පිරිස තෝරාවෙන් කරගන්නා බව. ඔන්න ඔය සරතුෂ්ටවාදී දර්ශනය පැහැදිලිවම ක්‍රිස්තියානි ලබ්ධියට මූලික වුණා. නමුත් සොලමන් රජතුමාගේ කාලෙ වෙනුවට සොලමන් රජතුමා සරතුෂ්ටවාදය ගැන දැන හිටියෙත් නෑ. ඒ වගේම ඔහු පුනරුත්පත්තිය හෝ
දේවවාදය පිළිගත්තෙත් නෑ. දැන් උදාහරණයක් වශයෙන් සොලමන් රජතුමා විෂ්ණුමුඛකින් සොලමන් යන කොටසේ සඳහන් කරලා තියෙනවා බයිබලේ සෝල් වැනිසස් ඉන්ටු වේ, එයා ඒ කියන්නේ ආත්මය සුළඟේ යනවා මරණට පස්සේ. ඒ නිසා ඔහු පිළිගත්තේ නෑ ඔන්නෝය කියන මරණ මතු නැවත නැගිටීම ලෝක අවසානය වගේ සිද්ධීන්. අවසාන වශයෙන් කොහොමද ක්‍රිස්තියානි ආගමට ඇතුළත් වුණා සරතුෂ්ටවාදී දර්ශනය. අන්නේ සරතුෂ්ටවාදී දර්ශනයෙන් ඉන්පසුව මහම්මදාගමට ඇතුළත් වුණා. එහි පැහැදිලිව මරණින් මතු උත්ථානය, ඒ වගේම විනිශ්චය, සදාකාලික ස්වර්ගය හෝ සදාකාලික අපායන දේ වුණොත් විශ්වාස කරා. මෙන්න මේ දර්ශනවාදයන් විශේෂයෙන්ම දකින්න පුළුවන්. මේ දර්ශනවාදයන්හි පදනම වෙන්නේ අපිට ඉහලින් කවුරු හරි කියන්නේ අපිව පාලනය කරමින්, ඒ වගේම අපිව විනිශ්චය කරමින් සිටිනවා ඔහු තමයි නිර්මාණපකයා කියලා. දැන් මේ දර්ශනයට ආවේ මානව වර්ගයා බොහෝම කාලයකට කලින්. ඒ කියන්නේ මානව වර්ගයා පරිණාමයේදී ස්වභාවික බලවේග තේරුම් ගන්න බැරි වෙලා ඒ ස්වභාවික වර්ගයකට දේවත්වයන් ලබා දීම තුළින් තමයි මෙන්න මේ දර්ශනවාදයන් සියල්ලම ඇති වුණේ. නමුත් බුද්ධාගම මේ කියන සියලුම පදනම් ප්‍රතික්ෂේප කළා. බුද්ධාගම මේ ගැන කතා නොකර හිටියා. මොකද දැන් මොක කතා කරන්න ගියොත් ලෝක ප්‍රශ්නයක්. ඒ නිසා ලෝක විෂය අචින්තිය කියන කතාව එතනදී එනවා. දැන් මෙතනදී බුද්ධාගමේ එන තර්කය තමයි ලෝකයේ අනන්ත කාල වකවානුවක සිට පැවතෙන අනන්ත කාල වකවානුවක දක්වා ඇදී යනවා. ඒ නිසා ආරම්භයක් හෝ අවසානයක් පිළිබඳ ප්‍රශ්නයක් ඉන්නේ නැහැ. ඒ නිසා ගැටලුවකුත් නැහැ. දැන් මෙතනදී බුද්ධ දේශනාවේ වැදගත්ම සාධකය තියෙන්නේ තමන්ට තමන්ගේ ජීවිත කාලය තුළදී සාක්ෂාත් කරගෙන තමන්ට ප්‍රතිඵල අත්විඳ ගන්න පුළුවන්, තමන්ට ප්‍රතිඵල සහතික කර ගන්න පුළුවන් මාවතක් නිර්මාණය කිරීම. අන්න ඒ අතින් මේ බුද්ධ ධර්මයේ අනිත් සියලුම තරංකාරී ආගම්වලට වැඩිය වෙනස් වෙනවා. ඒ වගේම තරංකාරී ආගම්වලට වැඩිය සෑහෙන මට්ටමකින් දියුණු වෙනවා. ඒ වගේම නමුත් බුද්ධ ධර්මයේ ආකෘතිමය දෝෂයක් තියෙනවා. ඒ ප්‍රධාන ආකෘතිමය දෝෂය නිසා බුද්ධ ධර්මයට අනිත් තරංකාලී මතවාදත් එක්ක ගැටෙමින් පවතින බැරිකමක් තියෙනවා. ඒක තමයි මා කලිනුත් පෙන්නුවා ජීවමාන නායකයෙක් නෑ, ජීවමාන විනිශ්චයකරුවෙක් නෑ. දැන් අනිත් හැම ආගමේකම වැරදි කරන කෙනාගේ වැරදි දෙවියන් වහන්සේ විසින් බලන් ඉඳලා දඬුවම් කරයි කියලා අන්‍ය ආගමිකයෝ විශ්වාස කරනවා. ඒ නිසා අන්‍ය ආගමිකයෝ වැරදි කරන්න අතිශය බයයි. බෞද්ධ බය නෑ, මොකද බෞද්ධ දන්නවා බලන් ඉන්න කෙනෙක් නෑ කියලා. අන්න ඒ කාරණාව නිසා බුදු ධර්මයේ අනුක්‍රමයෙන් පරිහානියටපත් වීමක් අපිට පෙන්වුම් කරන්න පුළුවන්. අන්න ඒ පරිහානියටපත් වීම තුළ, ඒ පරිහානි යුගය තුළ තමයි ඔනේ වජ්‍රයාන සම්ප්‍රදාය ආරම්භෙන්නේ. වජ්‍රයාන සම්ප්‍රදායේ විශේෂත්වය තියෙන්නේ ජීවමාන නායකයන් පිළිබඳ විශ්වාසය තිබීම. ඒ හැරෙන්න වජ්‍රයානය තුළ නිවන් දැකීම, එතකොට බුද්ධත්වයේ මේ කරුණු සියල්ල පිළිගන්නවා. දැන් විශේෂයෙන්ම අපි සඳහන් කරන්න ඕන දැන් ගොඩක් අයට ගැටලුවක් කරලා තියෙන්නේ මේ මහායානය කියන්නේ මොකද්ද, වජ්‍රයානය කියන්නේ මොකද්ද කියලා. සමහරු වජ්‍රයානය කියන දේ දන්නේ නැහැ. සමහරු හිතනවා වජ්‍රයානය කියන්නේ ටිබෙට් බුද්ධාගම කියලා. මේ සියලුම ඒ කියන්නේ වැරදි ওই විදිහට විග්‍රහ කිරීම මම දැකලා තියෙනවා. විශ්වවිද්‍යාල මට්ටමේ පවව ගන්නවා ටිබෙට් බුද්ධාගම සමාන කරලා වජ්‍රයානට නැහැ. ටිබෙට් රටේ තියෙන බෞද්ධ ගුරුකුලයෙන් අඩුම ගන්නේ 12ක්. ඒ 12ේ විවිධාකාර මතවාද තියෙන, විවිධාකාර අදහස් තියෙන්නේ. ඒ මතවාදවල එක්තරා කොටසක් තමයි වජ්‍රයානය. වජ්‍රයානයේ ශාඛා තියෙන තුනක්. ප්‍රධාන මූලික ශාඛාවල් තිබුණ තුනක්. ඒ මූලික ශාඛාවන් දෙකින් තුනේනුත් ඉතාම ප්‍රකට මූලික ශාඛාවන් දෙකක් තියෙනවා. නිග්මා සහ සර්මා වශයෙන් ප්‍රධාන සම්ප්‍රදායන් දෙක. එතකොට මෙතනදී විශේෂත්වය මේකයි, බුද්ධ ශාසනය එහෙම බුද්ධාගම පවතින්නේ හැම විටම රාජ්‍ය අනුග්‍රහය මත. යම් කිසි රටක රාජ්‍ය අනුග්‍රහය බුද්ධාගමට නැති වුණා නම් ඒ රටෙන් ඒ රාජ්‍යයෙන් බුද්ධාගම සම්පූර්ණයෙන්ම අතුගෑවිල යනවා. ඒ නිසා මේක ලෝක ඉතිහාසයේ පුරාම දකින්න පුළුවන් දෙයක් තමයි. මොකද හේතුව මේක ප්‍රධාන කොටම අවිහිංසාවාදී ආගමක්. පැවතීමට හෝ ප්‍රචාරණයට හිංසාවාදී හිංසාව යොදා නොගත් ආගම් දෙකක් තමයි බුද්ධාගමයි චෛනාගමයි. ඒ නිසා මේ ආගම් දෙකට අනිත් ගැටනාගම් එක පවත්වන්න බෑ. මොකද මේ ආගම් දෙකේම බරපතල සත්‍යයන් ගන්නනවා. නමුත් ඒ ආගම් මේ බරපතල සත්‍යයන් මත රඳා පවතින නිසා හිංසාවට යන්නේ නෑ. නමුත් අන්‍ය ආගම් විසින් ඒ ඇති කරන හිංසාවලින් බේරෙන්න අනිවාර්යයෙන්ම
බුද්ධාගමට ජෛනාගමට විශේෂයෙන්ම රාජ්‍ය අනුග්‍රහය ලැබිල තියෙන්න්න ඕන නැත්තං ඒ ආගම් ලිහිලෑනෝ. මොකද හේතුව හිංසාවට ප්‍රතිවිරුද්ධ නිසා. අද වෙලා තියෙන්නේ හිංසාවට ප්‍රතිවිරුද්ධ බෞද්ධයන් අතර බිහි වෙච්ච බලවේක හිංසාවට යොමු වෙනවා. ඒ හිංසාවට යොමුවීම තුළින් අන්‍ය බලවේගයන් කල්පනා කරන බෞද්ධයන් කියන්නේ ලොකු හිංසාකාරී පිරිසක් කියලා. අන්න ඒක බෞද්ධයන් කල්පනා කරන්න ඕන, අපි හිංසාවට යන්න නරකයි. අපි කරන්න ඕන එක මොකද, අපිට මේ තියෙන ප්‍රශ්න සියල්ල ඇති වෙලා තියෙන්නේ අපි ભેද වින්නවීම. ඒ ભેද වින්නවීම නැති කරගන්න ඕන, ඒක අවසන් කරගන්න ඕන. ඒක තනි බෞද්ධ බලවේගයක් හැටියට අපි ඒක රාශි වෙන්න ඕන. අන්න එතකොට තමයි අපිට බලය ලැබෙන්නේ, අපිට ශක්තිය ලැබෙන්නේ, අපිට ධෛර්යය ලැබෙන්නේ කියන එක බෞද්ධයන් වටහා ගන්න ඕන. විශේෂයෙන්ම ගොඩක් අය කල්පනා කරනවා යම්කිසි නායකයෙක්, දියසේන වගේ නායකයෙක් පහළ වෙලා මේ බුද්ධාගම බේරගනී, මේ රට බේරගනී කියලා. දැන් බේරගන්න තියෙන කාලය අවසාන වෙමින් තියෙන්නේ. කියන්නේ තව ස්වල්ප කාලයකට පස්සේ බේරගන්න කෙනෙක් ආවත් බේරගන්න දෙයක් ඉතුරු වෙලා නැහැ. කියන්නේ සියල්ලම පිටරටවලට විකුණලා සියලුම තේවල් පරම්පරාගත බූදල් බවට පත් කළා. මුළු රටම ණයකාරයන් බවට පත් කළ තියෙන මේ අවධියක උනත් දියසේන පහළ වුණොත් දියසේනට කරන්න තියෙන ඉතාම සීමිත කාර්යයක්. ඒ කියන්නේ කරගන්න බෑ. කරගන්න බෑ. විශේෂයෙන්ම දියසේන ඇවිල්ලා තමන් දියසේන හැටියට හඳුන්වා දුන්නොත් ඔහුට සිද්ධ වෙන්නේ ඊළඟ කාලේ ජීවිතයේ ඉතුරු කාලේ ආණ්ඩුවේ බෝඩිමකට වෙන නොමලේ කන්න අඳින තමයි වෙන්නේ. ඒ නිසා දියසේන වුණත් ඉස්සරහට ඇවිල්ලා බොහෝ දුරට මොළේ ඇති මිනිහෙන් නම් තමන් දියසේනේ කියලා ප්‍රකාශ කළා. ඉදිරියට යන එකක් නෑ. ඉතාම සූක්ෂ්ම විදියට ඔහු වැඩ කළා. මේ තියෙන ප්‍රශ්නය निराकरण කරාවි.